Contained in the food. Right, now look at the board. දැන් අපි දන්නවා ආහාරවල නේද? Water තියෙනවා කියලා හොයාගත්තා. දැන් water තියෙනවා කියලා කන්ෆර්ම් කරගත්ත එකෙන් අපට තව නේද එලිමන්ට් දෙකක් කන්ෆර්ම් කරගන්න පුළුවන් මොනවද? Water is the H2O. එහෙනම් ඒකේ හයිඩ්‍රජනුත් තියෙනවා ඔක්සිජනුත් තියෙනවා කියලා කන්ෆර්ම් කරගන්න පුළුවන් නේ. කාබන් තියෙනවා. දැන් මේක කරන්නේ මෙන්න මෙහෙමයි. මොකක්ද? Right. Now if you want to identify the right nitrogen is the element which contain in the food items. Firstly, we should take the food item. Now think about, now you select the piece of meat. නේද meat නැත්තම් නේද අහගන්න අහගන්න නැත්තම් මොකද egg white එක කියලා හිතන්නකෝ. Egg white වල nitrogen තියෙනවා කියලා ඔයාලා කන්ෆර්ම් කරන්න යන්න. වෙන මොකක් හරි ඕන food item එකක් ගන්න පුළුවන් ඔයාලට. ඉස්සෙල්ලම අපි මේකේ solution එකක් හදා ගන්න ඕන පුතේ. Firstly, we should make the solution of the food items. If we use the meat, firstly you dry the meat and then grind. After that, should dissolve in water and make the solution. After that, you should filter this solution. After that, you should take some amount of filtered solution into the test tube. Filtered solution into the test tube. Right, this is the test tube. Right, this is the solution. Right, now we are going to test whether nitrogen is present in this solution. Right, to investigate the nitrogen, firstly we should add sodium hydroxide, equal amount of sodium hydroxide. Now think about, if you use the 2 milliliter of the solution, you should add 2 milliliter of sodium hydroxide solution. Right. And then you should add few drops of CuSO4. What is the CuS? දැන් කතා නවත්තන්න. What is the CuSO4? Copper sulfate. මේක මීට කලින් ඔයාලා ඉගෙනගෙන තියෙනවද? මුලින්ම මොනවද? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාලා පස්සේ කොපර් සල්ෆේට් දාන එක්ස්පෙරිමන්ට් එකක් ගැන ඉගෙනගෙන තියෙනවද? තියෙනවා. මේ සොලියුෂන් එකට මොකක්ද අපි කිව්වේ? බයුරේට් සොලියුෂන්. බයුරේට් සොලියුෂන් එක පාවිච්චි කරේ මොනවටද? බයුරේට් ටෙස්ට් එකට. බයුරේට් ටෙස්ට් එකෙන් මොනවද හොයාගන්නේ? ප්‍රෝටීන. දැන් එහෙනම් මේකෙත් අපි බලන්නේ මොකද්ද මේ? මොනවද මේ ෆුඩ් එකේ ප්‍රෝටීන තියෙනවද කියලා බලන්න. ඉතින් ෆුඩ් එකේ ප්‍රෝටීන තියෙනවා නම් අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන් තව දෙයක් තියෙනවා. මොකද්ද? Protein is made by, right. නේද? එතකොට මේවා දැම්මට පස්සේ මෙයාගේ පර්පල් කලර් එකක් එනවනම් මේ බලාගන්න ඈ. මෙයාගේ පර්පල් කලර් එකක් එනවනම් මෙයාගේ මොනවද තියෙන්නේ? ප්‍රෝටීන් තියෙනවා. ප්‍රෝටීන් තියෙනවා. Protein is made by, protein is made by amino acid. Protein is made by amino acid. Amino acid contain C double O H groups, hydrogen groups, NH2 groups, R groups. Right, now look at the board. This is the amino groups. In the amino groups contain nitrogen. දැක්කද එහෙනම් පැහැදිලිද එහෙනම්? ප්‍රෝටීන තියෙනවා. දැන් මේකේ බලන්නකෝ මේවා දැම්මට පස්සේ පර්පල් කලර් එක වෙනවා නම් මෙයාගේ ප්‍රෝටීන තියෙනවා. පැහැදිලිද? ප්‍රෝටීන තියෙනවා නම් මොනවද තියෙන්නේ? ප්‍රෝටීන හැදෙන්නේ ඇමයිනෝ ඇසිඩ් වලින් නේ. ඇමයිනෝ ඇසිඩ් තියෙනවා. ඇමයිනෝ ඇසිඩ් එක ස්ට්‍රක්චර් එක මොකද්ද? කාබන් එක වටේට තියෙනවා මොනවද? Carboxyl groups, amino groups, hydrogen groups, variable groups, R groups. එතකොට ඇමයිනෝ ගෲප් එකේ මොනවද තියෙන්නේ? නයිට්‍රජන් තියෙනවා. එහෙනම් ප්‍රෝටීන තියෙනවා කියන්නේ මොනවද තියෙන්නේ ඒකේ? නයිට්‍රජන් තියෙනවා කියලා අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන්..